Hi guys, welcome to Zero Movie. ඉතින් සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා අලුත්ම අලුත් වීඩියෝ එකකට. ඉතින් අද ගෙනාවේ වෙනදා වගේම අද මලයාලම් මූවි එකක්. ඉතින් මේකත් සුපිරි මූවි එකක් හිතනවා රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් අද ගෙනාවු මූවි එකේ නම තමයි ඔෆිසර්. ඉතින් බලපු කට්ටියත් ඇති, බලපු නැති කට්ටියත් ඇති. මම WhatsApp group එකේ නම් ෆිල්ම් එක කලින් දැම්මා, වීඩියෝ එක කරන්න පරක් වුණා. ඉතින් අද අපි මේ මූවි එක මොකද්ද කියලා බලන්න. Let's go to the video. මේ මූවි එක ගැන කතා කරනවා. මේ මූවි එක ක්‍රිමිනල් ත්‍රිලර් ගැන අයත් වෙන මූවි එකක්. ඉතින් මලයාලම් මූවි වල ඉතින් මේකත් සුපිරි වෙනසක් කරපු මූවි එකක් විදිහට මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ෆිල්ම් එකේ කැරක්ටර්ස් පැත්තට ගියොත් ඉතින් අලුත් ඒ කියන්නේ වෙන ෆිල්ම් වල දකින්න නැති අලුත් කැරක්ටර්ස්ලා තමයි ඉතින් මේකේ ඉන්නේ. ෆිල්ම් එකේ ස්ටෝරි එකත් ඉතින් සුපිරි, කිසිම කම්මැලි නැතුව බලන්න පුළුවන්. ඒත් මේ ෆිල්ම් එකේ කතාව පටන් ගන්නේ බැංගලෝරේ ඉඳන් කේරළයට කුඩු අරන් යන අර බස් එකේ. ඉතින් ඊට පස්සේ ඒක ඇතුලේ ඉන්න මිනිස්සු පොලිසියට කෝල් කරලා ඒක අහු කරලා දෙනවත් එක්කම තමයි ඉතින් මේ කතාව පටන් ගන්නෙ. ඒකේ පළිගැනීමේ කතාවක් තමයි ඉතින් සම්පූර්ණයෙන්ම තියෙන්නේ. ඇත්තම කිව්වොත්, ෆිල්ම් එක විවිධාකාර පැති වලට යනවා. ඒ වුණාට ඉතින් ෆිල්ම් එකේ අන්තිමේටම තමයි මුළු ෆිල්ම් එකම තේරෙන්න පටන් ගන්නෙ. සුපිරි මූවි එකක් විදිහට මට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන්. ෆිල්ම් එක බලන්න කැමති කෙනෙක් ඉන්නවා නම්, WhatsApp group එකට ජොයින් වෙන්න මං උඩින් දාලා තියෙන ලින්ක් එක. ඉතින් මේ ෆිල්ම් එක IMDb rate එක තියෙනවා 7.6ක් වගේ. ඉතින් සුපිරිම සුපිරි IMDb rate එකක් තියෙනවා ඉතින් මේ මූවි එකේ. ඉතින් මම රෙකමන්ඩ් කරනවා මේ මූවි එකත් සුපිරි මූවි එකක් විදිහට. ඉතින් එහෙනම් මං අදට ගිහින් යන්නම්. අපි තවත් අලුත්ම අලුත් මූවි එකකින් හම්බෙමු. මේ සිරු මූවි එක. බයි බයි.